මොකද වෙන්නේ? කොට්ටංගායට බෝඩරේ සලා රෝමේ. ආහා කවුද කවුද කවුද? අපිට බෝඩර් තිබ්බා තාමත් බෝඩරේ. කවදාවත් නෑ කොල්ලන්ට මම රැප් එපා කරේ. මම දන්නේ නැතුවම මම මගේ හුන්ට රැප් බෝ කරේ. එන විදියට වදන් මම ලිව්වොත් ඒවා දාන්න මදි මේ සාගරේ. මුලදි කට්ට තමා අවසානයේ වෙන්නේ පට්ට. තියන්නේ අඹ වෙන්න යන්න නැති වෙන ඩොක්ටර්. මොකද කිව්වොත් තියන්නේ පුපුරන්න ඔලු කට්ට. තේරුම් ගනින් මන් මේ කියන දේවල් අත්දැකීමෙන් ඇත්තේ. ආහා අත්දැකීමෙන් ඇත්තේ. මට ඕනේ මේකේ රැප් මීම තවත් උස්සන්න. මන් එනවා මේකේ කන ගෝතේ පුලුස්සන්න. උපතින්මයි ආවේ ඕන් නෑ රැප් මගේ ඇඟට වස්සන්න. අපි දෙන්න රැප් යන්නේ ලිස්සලා ඕනේ නෑ බලෙන් අස්සන්න. ඕනේ නෑ බලෙන් අස්සන්න. දන්නවා කවුරුත් බෝඩරේ කොල්ලෝනේ. කොල්ලෝ කොල්ලෝ. මොන කරේ ගම බෑලා ඉන්න කොටංගායට බෝඩරේ. කොල්ලෝ ටික රැප් ආමතේ ආනව කොයිද වෙදාගේ බෝඩරේ. වෙදා නෑ බෝඩරේ වෙදා ගියා නිවාඩු. කොල්ලෝ ටික දැන් ආමතේ පවුනේ වෙදා එන්නකො බෝඩරේ. ආ.